අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk ඉතින් කියන අලුත් වීඩියෝ එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Intel Core processor series එකේ ඒ කියන්නේ Core i3 5 7 9 වගේ නම දැක්ක ගමන්ම හිතාගන්න අමාරුයි මේකෙන් මොන වගේ දේවල්ද කියවෙන්නේ කියලා. මම අද වෙලාවට කියලා දෙන්න යනවා. ඒ කියන්නේ ප්‍රොසෙසරේ නම දැකලා ඒකෙන් අපිට ප්‍රොසෙසරේ විස්තර කොහොමද හොයාගන්නේ කියලා. උදාහරණයක් වශයෙන් මම අද අරන් තිනවා Intel Core i7 1065 G7 කියන ප්‍රොසෙසරේ. මේක වලට බලා ගන්න පුළුවන් කොටස් කීපයකට බෙදලා. මම මේක මුලින්ම වලට පෙන්නන්නම්. මෙන්න මේ Intel Core කියන එක බ්‍රෑන්ඩ් එක විදිහට හඳුන්වනවා. මෙතන බ්‍රෑන්ඩ් එක කියලා අපි හඳුන්වන්නේ ඔයාලා දැකලා ඇති Intel processors වල Core කියන series එක තියෙනවා. ඒ කියන්නේ Core i3 7 5 ඒ වගේ. ඒතකොට තව ඔයාලා දැකලා තියෙනවා Intel Celeron කියලා processors වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ ඒවා ස්පීඩ් අඩුයි ඇත්තටම කිව්වොත්. ඒ එක බ්‍රෑන්ඩ් එකක්. ඒතකොට ඔයාලා තව දැකලා තියෙනවා Intel Pentium කියලා තියෙනවා. ඒත් එක processor set එකක්. ඉතින් අන්න ඒවට තමයි මේ බ්‍රෑන්ඩ් එක කියලා කියන්නේ. ඒ කියන්නේ ඔයාලා processor එක නමක් දකින්නකොටම Intel Core කියලා තිබ්බොත් එහෙම ඒ කියන්නේ Core series එක. ඒ කියන්නේ i3 5 7 වගේ. ඊට පස්සේ ඔයාලා දැක්කොත් එහෙම Intel Pentium කියලා. ඒ කියන්නේ Intel Pentium processor series එක. අන්නේ processor series එක තමයි මෙතන මේ බ්‍රෑන්ඩ් එක කියලා නම් කරලා තියෙන්නේ. මෙතන Intel Core කියලා කියන්නේ මෙතන Core i7 processor එකක් තියෙන නිසා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන brand modifier කියලා. ඒ කියන්නේ මෙතන i7 කියන කොටස තමයි මෙතන මේ නම් කරලා තියෙන්නේ. ඒ කියන්නේ Core i3ද 7ද 5ද 9ද වගේ කියන ටික. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන 1065 කියලා තියෙනවා. ඒකෙන් අපි කියන්නේ මෙතන ජෙනරේෂන් එක තමයි හඳුන ගන්න පුළුවන් වෙන්නේ 1065 කියන එකේ. ඒ කියන්නේ මෙතන මුල් ඉලක්කම් 2. ඕක තව ඉස්සරහට යනකොට කොහොමත් වැඩි වෙයි. දැන් මුල් කාලෙන් තිබ්බේ ඔතන එක ඉලක්කමයි. දැන් ඔයාලට මෙතන පේනවා 1065. 1065 කියද්දි මෙතන 10. 10න් අපි කියන්නේ මේක 10 වෙනි පරම්පරාව කියලා. ඒ කියන්නේ 10th generation කියන එක. 65 කියන කොටස මෙතන තියෙන්නේ නම් ඒලගේ SKU එක. SKU කියන්නේ මේලාට අර processor හඳුන්ව ගන්න වරක් කරලා තියෙන වගේ දේවල් තමයි. එතනින් ඒකන අපිට එච්චර අදාළ වෙන්නේ නැහැ. මුල් ඉලක්කම් 2 3 වගේ ගත්තන් පස්සේ හුඟක් වෙලාවට ඉලක්කම් 2 දැනට නම් දැන් උදාහරණයක් වශයෙන් ඔයාලට ඔතන 9000 ගානක් වගේ තිබ්බොත් එහෙම ඒක 9th gen. ඒතකොට 8100 අන්න ඒ වගේ තිබ්බොත් එහෙම 8th gen කියලා අපිට කියන්න පුළුවන්. මුල් ඉලක්කම් 2 තමයි දැන් නම් යන්නේ. ඊළඟට ඔයාලා දැක්කා products line suffix කියලා එකක්. ඒ කියන්නේ මේක ඒලගේ processor වර්ග තියෙනවා. ඒ කියන්නේ laptop වලට, desktop වලට, server වලට අන්න ඒ වගේ දේවල් වලට. ඉතින් මෙතන මේ G7 කියලා තියෙන්නේ මේ G අකුරෙන් කියන්නේ graphic level එක. ඒ කියන්නේ laptop වලට ආව පස්සේ graphic level එක G7 කියන්නේ හුඟක් හොඳ මට්ටමක තියෙන graphic තියෙන හොඳ processor එකක්. ඒක ගැන මම වීඩියෝ එකක් ඉස්සරහට කරන්න. මොකද මෙතන G7 කියලා තියෙන්නේ graphic කියන එක තමයි ඔය G එකෙන් හඳුන්වන්නේ. ඕකේ තියෙන වෙලාවකට F කියලා තියෙනවා. ආයේ ඔතන G7
කියලා තියෙන තැන graphic කියන එක. එතකොට F කියලා තියෙනවා ඒ කියන්නේ ඔයාලට වෙනම VGA කාඩ් එකක් පිටින් සවි කරන්න ඕනේ. නැත්නම් ඒකේ ප්‍රොසෙසරේ graphic පාවිච්චි වෙන්නේ නැහැ. ඒකෙන් graphic නැහැ. on board graphic ප්‍රොසෙසරේ නැහැ. එතකොට තව තියෙනවා K කියලා. ඒ කියන්නේ unlock. අන්න ඒ වගේ ගොඩාක් තියෙනවා. මම ඒක පිළිබඳ වෙනම වීඩියෝ එකක් කරන්න. මම හිතනවා අදට ඔයලා මේ වීඩියෝ එකෙන් දෙයක් දැනගන්න ඇති කියලා. මම ඉස්සරහට මේ වීඩියෝ කියනවා. එතකොට ඔයාලට මේක ගොඩක්ම පැහැදිලි වෙයි කියලා මම හිතනවා. එහෙනම් අදට වීඩියෝ ඉවර කරනවා. මේ වගේ වීඩියෝ ඔයාලට තවත් ඉස්සරහට බලන්න ඕන නම් subscribe button එක ඔබලා ඒ වගේම යට bell icon එකත් ඔබන්න. එතකොට ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් notification එක එනවා. එහෙනම් අදට සමු ගන්නවා මම නිපුණ දේශා.